සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL Sumith අස්වැසුම අපේ YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනලා තියෙන්නේ අස්වැසුම වගේම වැඩිහිටි දීමනාව ගැන අලුත්ම නිවුස් එකක්. ඒ නිසා කවුරුත්ම මේ වීඩියෝ එක මිස් කරගන්න එපා. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. එහෙම වැඩි කතා නැතුව අද ගෙන ආපු වීඩියෝ එකට යමු. අපි වීඩියෝ එකට යන්න කලින් වෙනදා වගේ මතක් කරන්න තියෙනවා. ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට subscribe button එකක් තියෙනවා. මෙන්න මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට bell icon එකක් තියෙනවා. මේ bell icon එක නැවතත් ක්ලික් කරලා මෙන්න මේ all කියන තැනට දාගන්න. එතකොට අපි දාන අස්වැසුම් නිවුස් ඔයාලගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකකින් ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙම වැඩි කතා නැතුව අද ගෙනාවු වීඩියෝ එකට යමු අපි. ගොඩක් අය මට මැසේජ් කරලා අහලා තිබුණා 2026 මාර්තු මාසේ වැඩිහිටි දීමනාව කවද්ද අපිට ලැබෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් රජයෙන් කියලා තියෙනවා 2026 මාර්තු මාසේ 26 වෙනිදා. ඒ කියන්නේ අද දවසේ අපේ බැංකු වලට මුදල් ලබා දෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. පළමු අදියරේ වගේම දෙවෙනි අදියරේ වැඩිහිටි දීමනාව මේ වෙද්දි බැංකුවට ලැබිලා තියෙනවා. ඔයාලා ගෙදරත් වැඩිහිටි දීමනාව ලබා ගන්න කවුරු හරි ඉන්නවා නම් එයාලා අනිවාර්යයෙන්ම අද දවසේ බැංකුවට ගිහිල්ලා මුදල් ටික ලබා ගන්න. අද දවසේ හෝ හෙට දවසේ ගිහිල්ලා ගැටලුවක් නැතුව ඔයාලගේ මුදල් ටික ලබා ගන්න පුළුවන්කම තියෙනවා. මෙච්චර තමයි මේ වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ. ඒ වගේම ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට 2026 අප්‍රේල් මාසේ අස්වැසුම් මුදල් ගැන අලුත්ම නිවුස් එකක් අරන් එනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එකත් එක්කත් එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. එහෙමනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙද්දී හැමෝටම සුබ දවසක්.